ආයුබෝවන් අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීමට නියමිතව ඉන්න දරුවන්ට 10 ශ්‍රේණිය පෙළ පොතේ පාඩම් මාලාවක් අප විසින් සාකච්ඡා කරමින් ඉන්නවා. මේ වන විට අපි කතා කරමින් ඉන්නේ 10 වසර 4 වන පාඩම ශ්‍රී ලංකාවේ පැරණි සමාජය කියන පාඩම පිළිබඳව. මේ පාඩම අපි කොටස් 3ක් ඔස්සේ සාකච්ඡා කරනවා කියලා මුල් වැඩසටහන් වලදී අපි කිව්වා. විශේෂයෙන්ම පැරණි කාලයේ අපේ පාලන ස්වරූපය පිළිබඳව අපි කතා කරනවා පළමුවන මාතෘකාව ඔස්සේ. එමෙන්ම ඊළඟට ආර්ථිකය සහ අවසාන වශයෙන් පැරණි සමාජයේ සංස්කෘතිය පිළිබඳව තමයි අපි දීර්ඝ වශයෙන් තොරතුරු කතා කරන්නේ. මෙහි පළමු කොටස පිළිබඳව අපි කතා කළා මීට පෙර වැඩසටහනේදී. ඒ වගේම අපි අද කතා කරන්න පටන් ගන්නේ පැරණි සමාජයේ ආර්ථිකය කියන මාතෘකාව. මේ මාතෘකාවත් අපිට කොටස් කිහිපයක් ඔස්සේ බෙදා වෙන්කොට කතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම අතීත කාලයේදී මෙරට ජීවත් වූ ජනතාව තමන්ගේ ජීවනෝපාය ලෙස සිදු කරපු දේවල් ප්‍රධාන වශයෙන් කොටස් කිහිපයකට බෙදන්න පුළුවන්. ඒ අතරින් ප්‍රධාන තැනක් කෘෂිකර්මාන්තයට හිමි වෙනවා. ඊළඟට වෙළඳාම මෙන්න විවිධ කර්මාන්තවල පැරණි කාලයේ මිනිසුන් විසින් නිරත වෙලා තියෙනවා. ඒ වගේම විවිධ වෘත්තීන් වල නියැලුණු පුද්ගලයන් පිළිබඳවත් අපට පැරණි මූල ආශ්‍රගත තොරතුරු මගින් පැහැදිලි වෙනවා. අපි මේ වැඩසටහනේදී මූලිකත්වය අරගෙන කටයුතු කරන්නේ මේ පැරණි ආර්ථිකය යටතේ කෘෂිකර්මාන්තය කියන මාතෘකාව පිළිබඳව සාකච්ඡා කරන්න. ඇත්තෙන්ම අපි කතා කරනවා 10 වසර දෙවැනි පාඩමේදී පැරණි ජනතාව ක්‍රමක්‍රමයෙන් එක එක යුග පසු කරමින් තමන්ගේ සමාජ තත්ත්වයන් දියුණු කරමින් ඉදිරියට ආපු ආකාරය පිළිබඳව. එහිදී අපි පූර්ව ඓතිහාසික යුගයේදී හොලෝසීන යුගයේ ඇතිවෙච්ච කාලගුණික විපර්යාසයන් හේතුවෙන් මිනිසුන් කෘෂිකර්මාන්තයට නැඹුරු වූ ආකාරය පිළිබඳව කතා කළා. ඉතින් මෙතනදී කෘෂිකර්මාන්තය කිව්වම අතරම අපිට මේක කොටස් දෙකකට ප්‍රධාන වශයෙන්ම බෙදන්න පුළුවන්. එකක් තමයි ගොවිතැන, අනිත් එක තමයි සත්ව පාලනය. මෙහිදී ගොවිතැන නැවතත් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. විශේෂයෙන්ම ගොඩ ගොවිතැන හෙවත් හේන් වගාවත්, මඩ ගොවිතැන හෙවත් කුඹුරු වගාවත් ආදී වශයෙන්. ඉතින් දරුවනේ ඇත්තෙන්ම පැරණි කාලයේ ජනතාව ඉතාමත්ම සරල ජීවිතයක් ගත කළේ. ඔවුන් වැඩි දෙනෙක් ජීවත් වුණේ ගම්වල. මේ ගම්වල ජීවත් වෙච්ච ජනතාවගේ අවශ්‍යතාවයන් බොහොම සීමිතව තිබුණා. ඉතින් ඇත්තෙන්ම මේ ගොවිතැන් කටයුතු අතරින් ප්‍රථමයෙන්ම ආරම්භ වෙන්නේ හේන් ගොවිතැන. මේ පිළිබඳව අපිට ඓතිහාසික මූලාශ්‍රවල විශාල වශයෙන් තොරතුරු දැක්වෙනවා. මිනිසුන් ප්‍රථමයෙන්ම ආරම්භ කළේ හේන් ගොවිතැන කියන වග. ඇත්තෙන්ම මිනිසුන් නිකම්ම පොළොවේ, ඒ කියන්නේ කුඹුරක් ලෙස මඩ කරලා සකස් කරගන්න නැතුව නිකම්ම ගොඩබිම වගා කිරීම තමයි අපි හේන් වගාව කියලා කියන්නේ. ඉතින් ඉතා ඈත කාලයක ඉඳලා පැරණි මූලාශ්‍රවල මේ හේන් පිළිබඳව දක්වා තිබීමෙන් අපට ඒ පිළිබඳව පැහැදිලි වෙනවා. මේ ගැන පැරණි මූලාශ්‍රගත තොරතුරු වල මේ හේන් හඳුන්වා තිබෙන නම් කිහිපයක් අපේ පෙළ පොතේ ලබා දී තිබෙනවා. එය අපෙන් ප්‍රශ්න කරනවා අනිවාර්යයෙන්ම. ඒ නිසා අපි මේ පිළිබඳව අවබෝධයක් ලබා ගත යුතුයි. විශේෂයෙන්ම බුත්සරණ කියන සාහිත්‍ය කෘතියේ සෙහෙන් යනුවෙනුත්, සිංහල උම්මග්ග ජාතකයේ සේන් යනුවෙනුත්, සෙල්ලිපිවල පිටිබිම් යනුවෙනුත් මේ පැරණි කාලයේ හේන් හඳුන්වා තිබෙනවා. ඉතින් මෙතනදී අපිට පැහැදිලි වෙන කාරණාව තමයි ඒ කාලයේදී හේන් ගොවිතැන තිබුණු බව සනාථ කිරීමට අපිට මේක ඉතාමත්ම හොඳ සාක්ෂියක් විදිහට දක්වන්න පුළුවන්. ඉතින් මම එතනදිත් කිව්වා වගේ අපි මේ හේනක් සකස් කරගන්න එක පියවර කිහිපයක් ඔස්සේ සිදු කරන ක්‍රියාවලියක්. විශේෂයෙන්ම මිනිසුන් ගිහිල්ලා Tamanට අවශ්‍ය කරන ධාන්‍ය සහ එළවලු ප්‍රමාණය වගා කිරීමට අවශ්‍ය බිමක් මහ කැලයෙන් තෝරාගෙන, මෙතනදී යම් දෙයක් කියන්න ඕනේ. මහ කැලයෙන් කියලා කියන්නේ මිනිසුන් මුල් කාලයේදී Tamanගේ නිවස ආසන්නයේම තමයි හේන ඇතරම පවත්වාගෙන ගියේ. නමුත් දරුවනේ මේ වර්තමානයේදී වගේ ඒ කාලේ විශාල වශයෙන් පොහොර තිබුණේ නැහැ. ස්වභාවික පොහොර තමයි. ඉතින් ගස් කොළ වැටිලා ඒ වගේ දේවල් වලින්. ඉතින් ඒ නිසා එකම භූමියක් තුල දීර්ඝ වශයෙන් ගොවිතැන් කිරීමෙන් එම භූමිය නිසරු වීම නිසා ජනතාවට ඒ තමන්ට හොඳ අස්වැන්නක් ලබා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ නිසා මොවුන් තමන් විසින් සකස් කරගන්නා හේනක් තුල
දිගින් දිගටම වගා කිරීම සිදු කරන්නේ නැහැ. බොහෝ විට එක් වතාවක් හෝ දෙවතාවක් පමණයි මොවුන් වගා කරන්නේ. ඉන්පසු එම භූමිය අතහැරලා වෙනත් තැනක ගිහිල්ලා අලුතෙන් හේනක් සකස් කර ගන්නවා. ඉතින් මෙතනදී හේන ටික කැලේ ඇතුළට යනවා. ඉතින් ඒ නිසා හේන ටිකක් දුර බැහැරින් තමයි මිනිසුන්ගේ ගෙදරට වඩා තිබුණේ. ඉතින් මේ හේන මුලින්ම මිනිසුන් තෝරාගෙන මේ භූමිය විශේෂයෙන්ම මෙහිදී සැලකිලිමත් වෙනවා විශාල ගස් නොමැති තැනක් තෝරගන්න. මොකද ඒවා කපන්න වෙන නිසා එක විශාල ගහක් වගේ වුන් තබා ගන්නවා. Tamanගේ හේන ආරක්ෂා කිරීමට පැලක් හදා ගන්න ගහ උඩ. ඒක විශේෂ අවස්ථාවක්. අනිත් කුඩා ගස් ටික සියල්ල කපා දමලා එම ගස් වලින් මොවුන් ඒක වටේට වැටක් හදනවා. අපි ඒකට කියනවා දඬු වැට කියලා. ඉන්පසුව ඉතුරු වෙලා තිබෙන රොඩු ටික වියලෙන්නට හැරලා ඔවුන් ගිනි තබා ගැනීමෙන් තමයි මේ හේන සකස් කරගන්නේ. විශේෂයෙන්ම මෙහිදී මේ හේන ගිනි තැබීමට ප්‍රථමයෙන් මොවුන් ගිනි යාතිකාව කියලා යම්කිසි ආකාරයක ක්‍රියාවලියක් සිදු කරනවා. මෙම හේන කපා හෙලපු මේ ගස් කොළන් වේලෙන්න තිබ්බ කාලෙදී කුඩා සතුන් මේක ඇතුළට රිංගලා ඔවුන් මේක ඇතුළේ ඉන්න පුළුවන්. ඉතින් ගිනි තිබ්බොත් මේ සතුන් මිය යන නිසා ඔවුන්ව පළවා හැරීමට මේ හේන අයත් ගොවියා විසින් සිදු කරන කෑගැසීමට තමයි අපි ගිනි යාතිකාව කියලා කියන්නේ. ඉතින් මේ විදිහට ගිනි තබා සකස් කරගත්තු හේනක් ඊටාම සරුසාරයි. භූමියේ තිබෙන සියලුම වල් පැලෑටි ආදිය පිලිස්සিলা ඒ වගේම පස ජීවාණුහරණය සිදු වෙලා මේක ඊටාමත්ම එක් ශාස්ත්‍රීය විදිහට අපිට මේ හේන සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අලුතින් ගිනි තබා සකස් කරපු හේනකට අප යොදන ඊටාම ජනප්‍රියම වචනය තමයි නවදැලි හේන කියන වචනය. ඉතින් සමහර මූල ආශ්‍රවල සහ සමහර ලංකාවේ පැතිවල මේ නවදැලි හේන කියන එකට වෙනත් යෙදුමක් භාවිතා කරනවා. ඔවුන් මේ කුරක්කන්, කොල්ලු, උඳු, මුං, ඉරිඟු, මෑ, තනහාල්, අසමෝදගම් සහ අමු කියන පැලෑටි නවය හිටෝවලා අලුතෙන් දළු දාගෙන එනකොට මේ පැලෑටි නවය අලුතෙන් දළු දාගෙන එන කියන අදහස ඇතිව නවදළු හේන, නවදැලි හේන යනුවෙන් හැඳින් වූ බව අපට සමහර අවස්ථාවන් වලදී හම්බ වෙනවා. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා පුතලාට කිව්වා මේ අපි එක වතාවක් හෝ දෙවතාවක් විතරයි මේ හේනක් එක භූමියක වගා කරන්න කියලා. ඊට පස්සේ අපි ඒක අතහැර දමනවා. එතකොට අපේ පරිසරයට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. නැවතත් එම ස්ථානයේ කැලේ වැවීම නිසා. ආපසුසරයක් කාලයක් ගියාට පස්සේ එතන ගස් හැදිලා ආපහු කොළ වැටිලා ආපහු පස සාරවත් වෙලා ඒ වගේ ආපහු සැරයක් එතනට එන්න පුළුවන් අවුරුදු ගානකට පස්සේ ආපහු එතනම හේන හදන්න පුළුවන්. ඒ වගේ කාලයක් අතහැර දමලා නැවත වගා කිරීම ආරම්භ කරන හේනකට අනුරාධපුර ප්‍රදේශයේ මිනිසුන් කනත්ත කියන වචනය භාවිතා කරනවා. අපි නම් කනත්ත කියන්නේ සුසාන භූමියට. නමුත් ඔවුන් ඒ වගේ භූමියක් තමයි කනත්ත කියලා හඳුන්වන්නේ. මේක ප්‍රාදේශීය ව්‍යවහාරයන් වල දී සිදුවන දෙයක්. හේන් වල බොහෝ විට Tamanට අවශ්‍ය කරන ධාන්‍ය වගා කරගත්තා. උඳු, කුරක්කන්, ඉරිඟු, තල, අමු වගේ දේවල්. ඒ වගේම තමයි මේගොල්ලෝ වගා කරගත්ත එළවලු වර්ග. විශේෂයෙන්ම දරුවනේ අපි ගාව තිබුණේ හුඟක් වෙලාවට බටු වර්ග, කරබටු, තිබ්බටු, වම්බටු වගේ දේවල්. ඒ වගේම අලු පුහුල් සහ වට්ටක්කා වගේ එළවලු වර්ග තිබුණා. ඇත්තටම අපි ඝර්ම කලාපීය නැත්නම් නිවර්තන කලාපීය රටවල් වල මිනිසුන් විදියට අපේ ශරීරය සිසිල් කරන එළවලු වර්ග තමයි මේ භූමියේ හැදුනේ හුඟක් වෙලාවට. වර්තමානයේදී අපි විසින් වැඩි වශයෙන් පරිභෝජනය කරන එළවලු වන කැරට්, ලීක්ස්, ගෝවා, බෝංචි, ඒ වගේම අර්තාපල් වගේ ඒවා මේවා අපිට යුරෝපීය රටවල් වලින් සහ විශේෂම අර්තාපල් වගේ දේවල් ඇමරිකාවෙන් අපිට හම්බ වුණේ. ඉතින් අපි ඒවා දැන් අපේ එළවලු විදියට භාවිතා කළාට පැරණි කාලයේදී අපි ශරීරය සිසිල් කරන ඒ අලු පුහුල්, වට්ටක්කා වගේ එළවලු වර්ග තමයි විශේෂ වශයෙන්ම පරිභෝජනය කළේ. ඉතින් ඒවා අපි හේන් වල වගා කළා. ඒ වගේම තමයි මුල්ම කාලයේදී වී වගා කළෙත් හේන් වල. අපි හේන් වල වගා කරපු වී වලට LV කියලා කියනවා. උදාහරණ වලට රත් ඇල්, බිබිලි ඇල්, ඉන්දි ඇල් වගේ දේවල්. මේ LV වලට අපි සාලි කියලාත් කියනවා. විශේෂයෙන්ම දුටුගැමුණු රජතුමාගේ පුත්‍රයා ඉපදුණු කාලයේදී මේ LV අස්වැන්න ඉහළ යෑම නිසා ඔහුට සාලිය නමින් නම තිබ්බාය කියලා මූලාශ්‍රවල තොරතුරු දැක්වෙනවා. ඒ වගේම හේන් වල ගස් වගේම කපු වගේ දේවල් වගා කරලා තියෙනවා. අපිට අවශ්‍ය කරන ඇඳුම් පැළඳුම් නිර්මාණය කර ගැනීමටත් හකුරු නිෂ්පාදනය කර ගැනීමටත් ඒවා අපට ඉවහල් වුණා.
හේන මං ඉස්සලා කිව්වා වගේ හේන වන සතුන්ගෙන් ආරක්ෂා කරගන්න ඉදි කරපු වැටට අපි කිව්වා දඬු වැට කියලා. ඒ වගේම හේන ආරක්ෂා කරන්න අපි හේනේ විශාල ගසක් උඩ පැලක් නිර්මාණය කරගත්තා. පැරණි කාලයේදී මේ හේන් වගා කරපු අයගෙන් විශේෂයෙන්ම රජයට රජතුමාට අයිති ඉඩම්වල මේ හේන් වගා කිරීම නිසා මේ හේන වගා කරපු භූමි භාගයෙන් සහ හේන වගා කිරීමට භාවිතා කරපු අවි ආයුධ වලින් රජවරු විසින් බදු අය කරගෙන තියෙනවා. විශේෂයෙන්ම අපේ ලංකාවේ විශාල ප්‍රමාණයක් සෙල්ලිපි පිහිටවපු නිශ්ශංකමල්ල රජතුමා විසින් දක්වලා තිබෙනවා. එතුමාගේ එක සෙල්ලිපියක එතුමා කාලිංග වංශිකයෙක් නිසා ජනතාවට විශාල වශයෙන් සහන ලබා දෙමින් තමයි පාලනය ගෙන ගියේ. එතුමාගේ රාජ්‍යත්වය ආරක්ෂා කරගන්න ඕන නිසා. මොකද පොළොන්නරු යුගය කියලා කියන්නේ කාලිංග සහ පාණ්ඩ්‍ය වංශික බල අරගලයේ උච්චතම ලෙස පැවතුණු අවධිය. ඉතින් ඒ නිසා මෙතුමා මේ හේන් වගාවෙන් අය කළ කැති අඩ සහ කෙටූ කනබ අය කියන බදු වර්ග අහෝසි කරපුවව එතුමාගේ සෙල්ලිපිවල තොරතුරු දැක්වෙනවා. දරුවනේ ක්‍රමක්‍රමයෙන් ජනගහනය වර්ධනය වෙමින් එනකොට අපිට මේ හේන් වලින් ලැබුණු අස්වැන්න ප්‍රමාණවත් උනේ නැහැ. ඒ නිසා තමයි මඩ ගොවිතැනක් විදිහට වී ගොවිතැන ආරම්භ වෙන්නේ. මේ වී වගා කරපු ප්‍රදේශ පැරණි මූලාශ්‍රවල හඳුන්වලා තිබෙනවා කුඹුර කියන නමිනුත් කෙත කියන නමිනුත් හඳුන්වලා තියෙනවා. කෙත කියලා කියන්නේ ඇත්තටම විශාල කුඹුරු යායවල්. ඔයගොල්ලෝ ඔය අනුරාධපුරයේ පොළොන්නරුව වගේ වියලි කලාපයේ ගියපුවාම පුතාලට දැක ගන්න පුළුවන් විශාල ප්‍රමාණයෙන් තෙරක් නොපෙනෙන විශාල කුඹුරු යායවල් තියෙනවා. ඉතින් ඒ වගේ එකකට තමයි අපි කෙත කියන්නේ. ඒක ශේෂ්ත්‍ර කියන සංස්කෘත වචනයෙන් බිඳී ඇවිත් නිර්මාණය වූ බව අපි විශ්වාස කරනවා. කුඹුරක් කියලා කියන්නේ වී වගා කරපු කුඩා භූමි ප්‍රදේශයක. ඇත්ත වශයෙන්ම වී වගා කිරීම කරපු කාලයට අපි කියන්නේ කන්නය කියලා. ප්‍රධාන වශයෙන්ම යල සහ මහා කියන කන්න දෙකේ වී වගා කරලා තියෙනවා. ඊට අමතරව කිච්චිරි මෙවන් නොහොත් කීර්තිශ්‍රී මේඝවර්ණාභයගෙන් රජතුමාගේ කාලයේදී ලියවුණු තෝනිගල සෙල්ලිපියේ කියනවා මේ කන්න දෙකට අතරමැද තවත් කන්නයක වී වගාව කළා කියලා. අපි ඒකට කියන්නේ මැද කන්නේ නොහොත් මදහස. ඉතින් ඇත්තට මේක ජලයේ සුලභතාවය මත තමයි සිදු කළේ. හේන් වගාව අපි අහස් දියෙන් තමයි සිදු කළේ. නමුත් අපි වී වගාව කරනකොට මුල්ම කාලයේදී අහස් දියෙන් කළත් ජනගහනය වර්ධනය වුණාම අපිට විශාල ප්‍රමාණයක් වැඩි වැඩියෙන් වගා කරන්න ඕනේ වුණා. එහිදී අපි වැව් බැඳලා අහස් දිය එකතු කරගෙන ජලය ලබා ගත්තා. පසු කාලයේදී ගංගා හරස් කරලා මහා විශාල ප්‍රමාණයේ වැව් අමුණු ඉදි කරලා වී වගාව සිදු කරගෙන යන්න අපි කටයුතු කළා. ඇත්තෙම පාලකයා මේ සඳහා ජලය ලබා දෙන්න ප්‍රධාන වශයෙන්ම කටයුතු කරා. විශේෂයෙන්ම රජතුමා Tamanගේ යුතුයකමක් සහ වගකීමක් විදියට සැලකුවා මේ ගොවිතැන් කටයුතු දියුණු කරන්න අවශ්‍ය කරන ජල පහසුකම ලබා දෙන්න. ඒ නිසා ඔහු ජලය ආරක්ෂා කරන්න වගේම ජලය ක්‍රැෂ් කරලා තියාගන්න විශේෂ වැදගත්කමක් දක්වා කටයුතු කළා. අපිට මේ ගැන දක්වන්න පුළුවන් හොඳම උදාහරණය තමයි පරාක්‍රම බාහු රජතුමා. මහා පරාක්‍රම බාහු නොහොත් පළමුවන පරාක්‍රම බාහු පොළොන්නරුවේ හිටපු ඉතාමත්ම තේජවන්ත පාලකයා. ඉතින් එතුමාගේ ඉතාම සුවිශේෂී ආකාරයක ප්‍රකාශයක් තියෙනවා. මේ අහසින් වැටෙන එක දියබිඳක් හෝ ලෝකෝපකාරයෙන් තොරව මුහුදට ගලා යන්න දෙන්න හොඳ නැහැ කියලා. ඉතින් පාලකයා මේ ජලය ආරක්ෂා කර ගැනීමේ වැදගත්කම අවබෝධ කරගෙන හිටියාය කියන එක අපට එම ප්‍රකාශයෙන් ඉතාම හොඳින් පැහැදිලි වෙනවා. ගොවිතැන් කටයුතු වලට තදානුබද්ධව විශේෂයෙන්ම පස සකස් කර ගැනීමට පොහොර ලබා ගැනීම වගේ දේවල් වලට වගේම මිනිසුන්ගේ තවත් ආහාර අවශ්‍යතාවයක් වෙනුවෙන් මිනිසුන් සත්ව පාලනය කෘෂිකර්මාන්තයට තදානුබද්ධව පවත්වාගෙන ගියා. විශේෂයෙන්ම ඒ කාලයේදී සිදු කළේ ගව පාලනය. අපි ගව පාලනයේ යෙදුණු පිරිස් ජීවත් වූ වෙනම ගම් හඳුන්වලා තියෙනවා ගෝපාල ගම් කියලා. අනුරාධපුරය ප්‍රථම වරට රාජධානිය බවට පත් කරගන්නා පණ්ඩුකාභය කුමාරයා කුඩා කාලයේදී හැංගිලා හිටියේ දොරමඩලාව නම් ගොපලු ගමේ කියලා මූලාශ්‍රවල තොරතුරු දැක්වෙනවා. ඉතින් මේ ගවයාගෙන් ලබා ගන්නා රස පහක් පිළිබඳව තොරතුරු අපිට කතා කරන්න තියෙනවා. විශේෂයෙන්ම අපි ඒවා පස්ගෝ රස නමින් තමයි හඳුන්වන්නේ. ගෝ කියන්නේ ගවයා කියන එක. කිරි, දී කිරි, මෝරු, ගිතෙල්, වෙඬරු කියන මේ පස්ගෝ රස අතීත කාලයේදී ඉතාමත්ම ප්‍රයෝජනවත් වුණා ජනතාවගේ ආහාර අවශ්‍යතාවයන් වෙනුවෙන්. කිරි ලබා ගැනීම සඳහාම ඇති කරපු
ගවයන්ට අපි කිරිගෙරි කියලා කියනවා. අපි එළදෙන කියන වචනයෙන් වර්තමානයේ හඳුන්වන්නේ කිරිගෙරි කියන පදයෙන් අපි හඳුන්වනවා. ඇතෙන්ම මේ වචනය අපිට හම්බ වෙනවා විශේෂ තැනක හතරවන කාශ්‍යප රජතුමා විසින් කර වූ සෙල්ලිපියක් වර්තමානයේදී කොළඹ කෞතුකාගාරයේ මහජන ප්‍රදර්ශනයට තියලා තියෙනවා. ඒකේ කිරිගෙරි කියන පදය අපිට දක්නට ලැබීමෙන් පැහැදිලි වෙනවා කිරි ලබා ගැනීමට ගවයන් ඇති කරලා තියෙන බව. ඒ වගේම සීගිරියේ නාගපබ්බ කියන විහාරයේ තිබුණු ඒ කුඩා ස්තූපය කැණීමට ලැක්කිරීමේදී අපට හමු වුණා මහා මේරු පර්වතය කියලා හඳුන්වන කුඩා ගල් කැබැල්ලක්. එහි කැටයමක් තිබුණා කාන්තාවක් එළදෙනකගෙන් කිරි දොවන ආකාරය අපට මේ මගින් පැහැදිලි වෙනවා ඉතා පැරණි කාලයක සිට ගව පාලනය මෙරට පැවති බව. ගවයින්ට අමතරව අපි ඌරන්, කුකුලන් සහ එළුවන් වගේ සත්තුත් ඇති කරලා තියෙනවා. පොළොන්නරුවේ මැදිරිගිරියේ පිහිටා තිබෙන ඇත්විහෙර නම් පදානගරයට සම්බන්ධ රෝහලේ රෝගීන්ගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් ස්වභාවිකව මිය ගිය එළුවන්ගේ සහ කුකුලන්ගේ මස් පමණක් භාවිතා කළ යුතුයයි සෙල්ලිපියක දක්වා තිබීමෙන් අපට පැහැදිලි වෙන්නේ පැරණි කාලයේදී එළුවන් සහ කුකුලන් ඇති කරලා තියෙන බව. ඉතින් දරුවනේ අපිට කතා කරන්න තියෙන ආර්ථිකය යටතේ තවත් මාතෘකා කිහිපයක් විශේෂයෙන්ම කර්මාන්ත ඒ වගේම වෙළඳාම සහ විවිධ වෘත්තීන් පිළිබඳව අපි ඒ පිළිබඳව ඊළඟ වැඩසටහනෙන් සාකච්ඡා කරමු. ස්තුතියි.